අපිට හම්බෙලා තියෙන Panasonic setup එකක්. මේ Panasonic setup එක කස්ටමර් කිව්වේ සද්ද ඇහෙන්නේ නැහැ කියලා. නමුත් මේක ගේනකොට තව ප්‍රශ්නයක් තිබ්බා. මේකේ ප්‍රශ්නේ තමයි මේකේ මේ power on උන්නේ. පස්සේ මේක standby එකේ මේකේ එන ප්‍රශ්නයක් තමයි මේක standby එක ඒ කියන්නේ මේකෙම එන මේ system එකේ ප්‍රශ්නයක්. ඒක standby එකේ එන ප්‍රශ්නයක් නිසා මම ඒක හැදුවා. නමුත් sound එක ඇහෙන්නේ නැහැ කිව්වා. ඇත්තටම මේක on වුණාට sound එක ඇහෙන්නේ නැහැ. මම පෙන්නන්න ඕගොල්ලන්ට. on වුණා. FM එකට මාරුණා. ඔයගලන්ට පේනවා ඇති sound එක උඩින් වැඩි කරලා තියෙනවා. නමුත් සෝසද්දයක්වත් එන්නේ නැහැ. හැබැයි මේකේ මෙහෙම එකක් තියෙනවා. ඔයගොල්ලන්ට දැන් මෙහෙම sound එකක් එන්නේ නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මේ මෙතන තියෙන earphone jack එක මේක check කරලා බලන්න amp එකේ ප්‍රශ්නයක්ද නැද්ද කියලා. අපිට එහෙම නැත්තම් පුළුවන් මෙතන තියෙන amp එකේ මේකේ එන IC ටික මේකට අත තිබ්බහම සාමාන්‍ය amp එක හොඳ නම් සාමාන්‍යයෙන් මේක ජර දාලා වැඩ කරන්න ඕන. දැන් නම් මේක ඇහෙන්නේ නැහැ. අපි මේක හදාගන්න විදිහ බලමු. කරගන්න ඕන. මෙන්න මේ ආකාරයට පේනවා කි ඔයගොල්ලන්ට ගොඩක් දුරට මේ amp වල සහ system board වල එනේ erase ගොඩාක් දුරට එන්නේ මෙන්න මේ වගේ මේ දූවිලි ඇවිල්ලා මේවල තියෙන මේ dry solder වගේ ප්‍රශ්න නිසා තමයි ගොඩක් දුරට එන්නේ. ඒකට ඔයගොල්ලන්ට පේන ඇති. හැබැයි මේකේ කොහේවත් කැප්ස් දිමිලා ඒ මුකුත් නැහැ. ඒ කිසි ප්‍රශ්නයක් වෙලා නැහැ. නමුත් මම මේක සුද්ධ කරගන්නවා මේ ආකාරයට. හොඳට සමහර විට මේවල ඔය තියෙන දූවිලි අරවමෙවත් එක්ක ඇති වෙන ප්‍රශ්නයක්ද කියලා අපි බලමු. ප්‍රශ්නයක් තමයි මේකේ එන මේකේ ඔයගොල්ලන්ගේ මේ hand free එක ගහපුවාම hand free එකෙන් sound එක අහන්න දෙන line එක ක්ලික් වුණාම වෙනවා muting එකක්. ඒ කියන්නේ ශබ්දේ පිට වෙන්නේ නැහැ. ඒ කියන්නේ hand free එකක් ඉන් වෙලා තියෙනවා කියලා තමයි නිතරම system එකෙන් තේරුම් ගන්න. අන්න එහෙම ඒකේ drive වැටුනහම ඒ කියන්නේ ඒ system එකේ drive වැටුනහම ඔය ප්‍රශ්නේ වෙනවා. දැන් මෙතන තියෙන ඔයගලන්ට මේ පේනවා ඇති. මෙතන තමයි මේ තියෙන standby circuit එක. standby එකේ transformer එක standby circuit එක තමයි. දැන් මෙතනට තමයි මම මේ මෙතන තමයි හැදුවේ ඉස්සරලා. ඒකත් ඔයගලන්ට ගලවලා පෙන්නන්නම් හැදුවේ කොහොමද කියලා. right. ඔන්න ඉන්ටර්නල් fan එක මම ගැලෙව්වා. මේ තමයි තියෙන්නේ power board එක මේකේ. මේ Panasonic කියන set එකේ power board එක තමයි මෙතන තියෙන්නේ. මම කෝකරත් කියලා ඔයගොල්ලන්ට මේක සුද්ධ කරලා ඉවරලාම සුද්ධ කරන්න ඉස්සරලා. නැත්තම් මේක පේන්නේ නැහැ. මෙතන තිබ්බ ප්‍රශ්නයක් තමයි මම ලං කරලා පෙන්නන්නම්. මෙතන තිබ්බ ප්‍රශ්නයක් තමයි මෙන්න මේ පැත්තේ. මේ පැත්තෙන් එන වෝල්ටීයතාවය මෙන්න මේ පැත්තට රිලීස් වෙන්නේ නැහැ. එතකොට මම ගත්ත සොලියුෂන් එක තමයි සාමාන්‍ය නිල් පාට බල්බ් LED බල්බ් දෙකක් අරගෙන මේකේ මෙන්න මෙතන තියෙන ඩයෝඩ් එක. මේ තියෙන්නේ මෙන්න මේ ඩයෝඩ් එක. මේ ඩයෝඩ් එකට පාස්සල තමයි තියෙන්නේ මේ. ඒ කියන්නේ ප්‍රයිමරි පැත්තේ සෙකන්ඩරි පැත්තේ ඩයෝඩ් එක හරහා එන වෝල්ටීයතාවය කියන්නේ එක් කොයිල් එකකින් එන වෝල්ටීයතාවය තව කොයිල් එකකට ලැබෙන විදිහට පාස්සල තමයි මේක තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති. දැන් ඔය ස්ටෑන්ඩ්බයි එක එන නිසා දැන් මේ ලයිට් එක ඔන්න තව චුට්ටකින් නිවෙයි බලන්න. එතකොට ඔයගොල්ලෝ බලන්න පවර් දුන්න ගමන් ඔය ලයිට් එක පන්න ගන්නවා. ඔන්න ඔයගලන්ට පේනවා ඇති. ඔයගලන්ට පේනවා ඇති මෙතන LED දෙක පත් වෙනවා. ඒ කියන්නේ දැන් ඔන්න ස්ටෑන්ඩ්බයි සර්කිට් එකට වෝල්ටීයතාවය එනවා. ස්ටෑන්ඩ්බයි එකට වෝල්ටීයතාවය එනවා. මම ඕනනම් ඒකත් පෙන්නන්නම් ඔයගලන්ට.
මේක ලොකු දෙයක් කරේ නෑ මම මෙතන. විශාල මේ මහා ලොකුවට කිසි දෙයක් කරේ නෑ. ඒකට පොඩි විසඳුමක් තමයි ඔය තියෙන්නේ. ඔය පේන ඇති ඔයගොල්ලන්ට. වෝල්ටීයතාවය හරියටම රිලීස් කරලා තියෙනවා. ස්ටෑන්ඩ් බයි වෙනවා. ඒ කියන්නේ වෝල්ටීයතාවයෙන් ඉවරදීවම එනවා කියන එක තමයි ඔය තියෙන්නේ. මේ දෙක ඕනනම් ගැලවුවොත් නැවත ස්ටෑන්ඩ් බයි වෙනවා. ඒ කියන්නේ සෙට් එක ඕන් වෙන්නේ නැහැ. ඊට මම මේ ඉයර්ෆෝන් මොඩියුල් එක ගලව ගත්තා. මෙන්න මේකේ ඇතුලේ ඇතිවන විවිධ වූ ඩ්‍රයි සොකට් නිසා මේක සාමාන්‍යයෙන් කනෙක්ට් වෙලා තියෙනවා කියලා පෙන්නනවා සිස්ටම් එකට. එතකොට මේක කනෙක්ට් වුණාම බෆල් වලට සවුන්ඩ් එක අවුට් වෙන්නේ නැති වෙනවා. මේ වගේ ප්‍රශ්නයක් එනවා. එතකොට මියුටින් සිස්ටම් එකේ තමයි තියෙන්නේ. එතකොට හෑන්ඩ් ෆ්‍රී එකකින් විතරයි ශබ්දය එන්නේ. මේකේ අපි බලමු මේක ගලවලා අපි නැවත සෙට් කරලා ඉවරලා මේ සෙට් එක වැඩේ හරියනවද කියලා. සෙට් එකේ ප්‍රශ්නේ තිබ්බේ මෙන්න මේ හෑන්ඩ් ෆ්‍රී ජැක් එකේ මේ හෑන්ඩ් ෆ්‍රී ජැක් එක මලකඩ කාලා තමයි තිබ්බේ. එතකොට මලකඩ කාලා තිබ්බට පස්සේ මම කරේ මේක පොඩ්ඩක් සුද්ධ කරන එක. මේකට පෙට්‍රල් නැත්නම් කන්ටැක්ට් ක්ලීනර් දාලා සුද්ධ කරගන්න පුළුවන්. මේක සුද්ධ කරලා මේකේ ඒ කියන්නේ අපි හෑන්ඩ් ෆ්‍රී එකට ගහපුවාම මේකේ ස්ටීරියෝ මොනෝ ලයින් දෙකයි ග්‍රවුන්ඩ් එකයි එකිනෙකට ගෑවිලා සවුන්ඩ් එක අවුට් කරන්න ගන්නවා. මෙන්න මේක ඩ්‍රයි වෙලා මේ කොටස ඩ්‍රයි වෙලා ඩ්‍රයි වෙච්ච නිසා සෙට් එක නිතරම හිතාගෙන ඉන්නවා එයාට හෑන්ඩ් ෆ්‍රී එකක් ඉන්නලා තියෙනවා කියලා. එයා මේ බබල් වලින් සවුන්ඩ් එක අවුට් කරන්න නැති වෙනවා. ඉතින් මම කරේ මෙන්න මේක හදපු එක. මෙතන පොඩක් ඩ්‍රයි තිබ්බා. ඒ ටික හදලා ඉවරලා මේකට මම නම් දැන් මේ කන්ටැක්ට් ක්ලීනර් දාලා ඉවරලා මේක හොඳට සුද්ධ කරා. සුද්ධ කරලා ඉවරලා සම්පූර්ණ හැදුවට පස්සේ දැන් සවුන්ඩ් එක අවුට් වෙනවා. අපි බලමු සවුන්ඩ් එක අවුට් වෙනවද කියලා. අපි ඉස්සරලා සෙට් එක ඔන් කරගනිමු. අන්න සෙට් එක ඔන් වුණා. රයිට්. දැන් FM මොඩ් එකේ තියෙන්නේ. අපි දැන් බලමු වයර් කනෙක්ට් කරගෙන මේක ඔන් වෙනවද කියලා. සවුන්ඩ් එක එළියට එනවද කියලා. මේ තියෙන්නේ අපේ සවුන්ඩ් අවුට් කරන ලයින් ටික. වයර් කනෙක්ට් කරලා බලමු කොහොමද මේකේ සවුන්ඩ් එක අවුට් වෙනවද නැද්ද කියලා. බේස් ලයින් එක ටියුනර් ලයින් එක මේ තමයි ටියුනර් ලයින් එක. නැවත බේස් ලයින් එක නැවත ටියුනර් ලයින් එක නැවත බේස් ලයින්. දැන් ඕගලන්ට පේනවා ඇති මේකේ තිබ්බ ප්‍රශ්නේ තමයි මහ ලොකු ප්‍රශ්නයක් තිබ්බේ නෑ. තිබ්බේ පළවෙනි ප්‍රශ්නේ තමයි පවර් සප්ලයි එක. ඒ කියන්නේ F61 කියලා ඔන්න ෆෑන් එක වැඩ මේ ඔක්කොම වැඩ කරද්දි F61 කියලා ඕෆ් වෙන එක. ඒකට ප්‍රශ්නයක් කළා තිබේ ස්ටෑන්ඩ් බයි මොඩ් එකේ පවර් ප්‍රයිමරි ප්‍රයිමරි ඉඳලා සෙකන්ඩරියට වෝල්ටීයතාවය ගමන් කරන්නේ නැති. ඒකට මම ඔයගොල්ලන්ට පොඩි ට්‍රික්ස් එකක් කිව්වා. සෙකන්ඩරියේ තියෙන ඩයෝඩ් එක ළඟට LED එකක් පාස් කරන්න හරියාකාර LED දෙකක්. ඒ කියන්නේ මේ පැත්තට වෝල්ටීයතාවය ඇදලා ගන්න LED දෙකක් පාස් කරන්න නිල් පාට LED දෙකක් පැරලල් කරලා පාස් කරන්න පාස් කරපුවාම මේ පැත්තට වෝල්ටීයතාවය ස්ටෑන්ඩ් බයි රිලීස් කරන්න හදනවා. හැබැයි ඉතින් බල්බ් දෙකම පත්තු වෙලාම තියෙන්න ඕන. පත්තු වෙලාම තියෙනවා. ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ තියෙන හෑන්ඩ් ෆ්‍රී ජැක් එක හරියාකාරව මේවා වෙලා නැහැ. ඒ කියන්නේ ගොඩක් කල් මේක තිබිලා මේක ඩ්‍රයි වෙලා තිබ්බේ. එකක් ඇතුලේ මලකඩ සහ ඩ්‍රයි වැදිලා තිබ්බා. ඊට පස්සේ මේක ඩ්‍රයි සෝල්ඩරින් කරලා ඉවරලා ඒක හයි කරා. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. සෙට් එක වැඩ කරනවා. දැන් අපි සෙට් එක හයි කරගමු. දැන් මම ඔයාලට තව ට්‍රික්ස් එකක් පෙන්නන්නම්. ෆෑන් එක මෙන්න ගලවලා තියෙන්නේ. ඔන්න F61 off වෙනවා. amp cooling fan එක වැඩ නැතත් මෙන්න මේ F61 කියන problem එක error code එක ඇවිල්ලා මේ set එක off වෙනවා. මේක system එකෙන්ම එන එකක්. මම දැන් ඔන්න ගහලා පෙන්නන්නම්. ගහපු ගමන් LED හරියනවා. ඔන්න connect කරා fan එක. ඔයගොල්ලන්ට බලත හැකි දැන් fan එක වැඩ කරනවද නැද්ද කියලා.
ඔන්න සෙට් එක ඔන් කරා. අපි FM මොඩ් එකට දාමු. FM මොඩ් එකේ. දැන් සෙට් එක ඔෆ් වෙන්නේ නැහැ. ඉතින් ඕක පොඩි ට්‍රික්ස් එකක්. දැන් ඕගලන්ට මේ තියෙන සෙට් එකේ ප්‍රශ්නේ විසඳලා තියෙනවා. ඔන්න දැන් සවුන්ඩ් එක එනවා පැහැදිලිවම. 10 සිට අවුරුදු 25 housing loan. ප්‍රශ්නයක් නැතුව සියලුම ෆන්ක්ෂන් වැඩ කරනවා. අද මේ සෙට් එක හදන හැටි තමයි මම ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් ඒක සක්සස් සෙට් එක හැදුවා. මම ඔයගලන්ට ට්‍රික්ස් එකකුත් කියලා දුන්නා කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ වැදගත් ඉගෙන ගන්න පුළුවන් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකන් ගිහිල්ලා එන්න සියලු දිනාටම ජය වේවා.